කරන්නේ PcReview කෙවදින් යන වීඩියෝ එකේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඩ්‍රෝන් ගැන. ඉමලක් තමයි ඩ්‍රෝන් එකක් ඔයාලට ශ්‍රී ලංකාව වගේ රටකින් ගොඩක්ම අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් හැකියාව තිබෙනවා. සාමාන්‍යයෙන් කැමරාවක් තියෙන ඩ්‍රෝන් එකක් ගන්නවා රුපියල් 7950 ඉඳලා රුපියල් 1,88,000 ගණනක් වෙනකන් ඩ්‍රෝන් අපිට බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම දැන් ලෝකෙ ඉන්න හොඳම ඩ්‍රෝන් జాතියක් ගැන DJI Mavic සහ GXD selfie drone ඔය වගේ ගොඩක් ප්‍රසිද්ධ ඩ්‍රෝන්ස් බලා ගන්න පුළුවන්. මේ දේවල් අදාළ නැහැ. ඔයා මොන ඩ්‍රෝන් එකක් ගත්තත් ඒ ඩ්‍රෝන් එකට සමහර විට කැමරාවක් තියෙන්න පුළුවන්. නැත්නම් කැමරාවක් නැති වෙන්න පුළුවන්. සමහර විට ඒක ටිකක් ගාණක් ලොකු ගාණක් නම් ඒකේ ඔයාට ගොඩක්ම වෙලාවට බලා ගන්න පුළුවන් වෙන්නේ නැත්නම් තටු 4යි. ඒ කියන්නේ මෙහෙමයි මේ ෆොටෝ එක අපි හොඳට බැලුවොත් ඩ්‍රෝන් එකක තටු එක එක ගණන්වල තියෙනවා. සමහර ඒවාගේ 4 8 5 එක එක ගණන් වල තටු තියෙනවා. මේ අතරින් තටු 4ක් තියෙන ඒවාට තමයි කියන්නේ quadcopter කියලා. quadcopter කියන්නේ 4ක් තියෙන නැත්නම් ඩ්‍රෝන් වල තියෙන අර කරගෙන මේ පෙත්ත තියෙන්නේ නැත්නම් අර පෙති 4 තියෙන්නේ වටේට ඩ්‍රෝන් එකේ උඩට යන්න. අන්න ඒ වගේ පෙති 4ක් තියෙන ඒවාට කියන්නේ quadcopter කියලා. ඉතින් සමහර වෙලාවට එක එක ඒවට එක එක ඒවා කියනවා multicopter. ඒ අර බඹර ගාන. එහෙම නැත්නම් බඹර 4 තියෙන ඒවාට quadcopter කියද්දි බඹර වැඩි වෙන ගානට මේකේ නම් එක එක ඒවා කියනවා. ඉතින් ඇත්තටම ඒක ගැන තමයි ඇත්තටම කතා කරන්නේ. ඔය ඩ්‍රෝන් එකක් ගනිද්දි සමහර ඒවා වෝටර් ප්‍රූෆ් එකනේ වතුර වැටුණාට අවුලක් නැහැ. හැබැයි සමහර ඒවා 70ක් විතර ඔයාට හොයාගන්නවත් බැරි දුරකට යන්න පුළුවන්. සමහර ඒවා ගේ රිමෝට් එකත් එක්ක තියෙන සිග්නල් භාගය නැති වෙලා ඩ්‍රෝන් එක වැටෙන්න පුළුවන්. ඔය වගේ අනතුරු වලින් බේරෙන්න හොඳ ඩ්‍රෝන් జాති තියෙනවා. උදාහරණයක් විදිහට ගොඩක් ගාන අඩු ඩ්‍රෝන් එකක් තමයි DJI Mavic Mini එක බේස්ම බේස්. මම ආසම ඩ්‍රෝන් එක ගොඩක් ගාන අඩුයි. එතකොට DJI තව ඒවා තියෙනවා. DJI official YouTube channel එකට ගිහිල්ලා බලන්න තව දේවල් ගොඩක් තියෙනවා. ඇත්තටම මං ගාව තියෙන්නේ DJ මං ගාව විච්ච ඩ්‍රෝන් එක අතරක ඩ්‍රෝන් එක නෙවෙයි හෙලිකොප්ටර් එකක් වගේ එකක්. ඒක මං යවල බලද්දී ගොඩක්ම දුරට වතුරට වැඩ කරන්නේ නැහැ. කියන්නේ වතුර විසි වෙලා ගිහිල්ලා ටික වෙලාවක් යද්දී charge බැහැලම off වෙලා යනවා. හැබැයි සමහර ඒවා තියෙනවා ඒවටත් අවුලක් නැහැ. ගොඩක් ටිකක් try එකක් දීලා ගන්න පුළුවන් ඒවාත් තියෙනවා. ඉතින් ඒක තමයි ඔයාට කරන්න පුළුවන් දේවල් වලින් එකක්. ඔයාට සමහර විට ඒකත් කරන්න පුළුවන් හැකියාව තිබෙනවා. අනිත් එක තමයි ඔයාගේ choices වලට අනුව ඔයාට ගන්න. ඒ කියන්නේ ඔයාට කැමරාවක් තියෙන්න ඕන නම් ඒකට ඔයාට හොඳ එකක් තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගන්න අඩු ඒ වගේ මේනෝට කැමරාවක් තියෙනවා. සමහර විට ඔයාලා අහන ප්‍රශ්න ප්‍රශ්න කිහිපයක් ගැන කතා කරන්නම්. මට පේනවා ඇති මෙතන ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් ගොඩක් උපරිම යන්නත්නම් මේ දැන් ගොඩක් කට්ටිය අහලා දෙනවා ඩ්‍රෝන් එකක් කොච්චර ලොකුද කියලා. සාමාන්‍යයෙන් ඩ්‍රෝන් එකක් ග්‍රෑම් 200ක් කිලෝග්‍රෑම් 0.2ක් හරි 0.44ක් LBS වෙනස් පුළුවන්. සමහර විට මිලිමීටර් 150ක් සෙන්ටිමීටර් 15ක් සහ 6 ඉන්චස් වෙනස් පුළුවන්. සමහර විට කිලෝග්‍රෑම් 20ක් සමහර වෙලාවට මේ වගේ බර වෙන්නත් පුළුවන්. සමහරක් ගොඩක් ඒ වගේ එක එක බරවල් තියෙන නිසා මට හරියටම කියන්න බෑ. කොහොම හරි අපිට තව ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා. සමහර කට්ටිය මේ එක එක වැඩවලට කරන්නත් අරගෙන තියෙනවා. ඉතින් දැන් අපි කතා කරමු තව කෙනෙක් අහලා තියෙනවා මොන කන්ට්‍රි එකේද බෙස්ට් ඩ්‍රෝන්ස් තියෙන. ඒ කියන්නේ මොන රටේද හොඳම ඩ්‍රෝන් නිර්මාණය කරන්න කියලා දැනට හම්බෙච්ච තොරතුරු වලට අනුව ටර්කි වල තමයි දැනට මේ හොඳම ඩ්‍රෝන් තාක්ෂණයක් තියෙන ටර්කි වල. හොඳයි. මේ වෙනකොට
ඔයාලා දන්නා ඇති එක එක types වල drone තියෙනවා. මේ අතරින් types 4ක drones තියෙනවා. එය ගැන කිව්වොත් multi rotor, fixed wing, single rotor, helicopter and fixed wing hybrid drone. මම ආයෙ කිව්වොත් multi rotor, fixed wing, single rotor, helicopter, fixed wing. ඔන්න ඔය 4 තියෙනවා. මේවා හරියටම තේරෙන්නේ නැත්නම් ඔයාලා අහලා බලන්න පුළුවන්. ගොඩක් තැන්වල තියෙන වැඩිපුරම අහපු ප්‍රශ්න තමයි තියෙන්නේ. අයි බලමු. තා ප්‍රශ්න කට්ටිය අහලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය අහලා තියෙනවා ඩ්‍රෝන් එකකට කොච්චර උඩ යන්න පුළුවන්ද කියලා. සමහර විට අඩි 100ක් දුරට වුණත් මේ ඩ්‍රෝන් එකකට යන්න පුළුවන් හැකියාව තියෙනවා. ස්මෝල් ඩ්‍රෝන් එකකට සාමාන්‍යයෙන් අඩි නැත්නම් මයිල්ස් කිලෝමීටර් 5ක් යන්න පුළුවන් කිව්වොත් ඔයා හිතනවා. මේ වගේ දෙන වෙනස කියන්නේ ලොකු ඒ වගේ බර වැඩි වෙනකොට මේක යන්න පුළුවන් වේගෙත් අඩු වෙනවා. ඒ කියන්නේ උඩට යන්න පුළුවන් ප්‍රමාණයත් අඩු වෙනවා. මේකේ බර අඩු වෙනකොට තවත් අපිට ගොඩක් උඩට යන්න පුළුවන් හැකියාව තිබෙනවා. සමහර වෙලාවට කිලෝමීටර් 5ක් වගේ හොඳම එකක් නම් තියෙන කිලෝමීටර් 5ක් වුණත් උඩට යන්න පුළුවන් හැකියාව මේ ඩ්‍රෝන් වලට තියෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එච්චර ගොඩක් හයියෙන් මේ තටු කැරකෙන නිසා ගොඩක් ඉක්මනින් වගේම විනාඩියකට මේකේ බඹරවල වට 3650ක් විතර කැරගෙනවා මේ එකක. එතකොට හතරම ඔයාලට කීයද කියලා හිතා ගන්න පුළුවන් නේ. ඉතින් ඇත්තටම වැඩිපුරම ඩ්‍රෝන් කට්ටිය අහලා තියෙන දේ තමයි වැඩිපුරම ඩ්‍රෝන් පාවිච්චි කරන්නේ මොන රටේද කියලා. අපි හැමෝම දන්නේ ඇමරිකාවෙම තමයි වැඩිපුරම ඩ්‍රෝන් පාවිච්චි කරන්නේ කියලා තමයි දැනට දී ගාඩියන් කියන වෙබ්සයිට් එකේ අපිට අනාවරණය වෙලා තියෙන විදිහට. හොඳයි. ඉතින් ඔය ටික ගැන තමයි අද අපි කතා කරන්න ආවේ. PcReview එකේ YouTube නාලිකාව subscribe කරන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. bye. තාත් වීඩියෝ එකකින් හම්බෙමු. PcReview එකේ subscribe කරන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අපි ගිහිල්ලා එන්න සූදානම්.